අයියෝ. ඔව්. අසරණ කොල්ලෙක්. ඒ මල්ලි. Huh? Come here, come here. මල්ලි. මල්ලි, ඔයා මෙන්න මේ රුපියල් 20 තියාගන්න. Bruh. අයියේ මොකද්ද අයියේ මේ සල්ලි දෙන්නේ? යන්නකෝ යන්න. අපි මේ වීඩියෝ එකක් කරන්නේ. වීඩියෝ එකද කරන්නේ? ඔව් යන්නනේ යන්න. විකාර කරන. මචං ඔහොම කෙලින්මම වරෙන් හරි. කෙලින්ම ඇවිල්ලා එකපාරට මෙහෙම ක්‍රොස් එක ගහපන්. අන්න හරි. ක්‍රොස් එක ගහලා එකපාරට මෙහෙම හස්ත මුද්‍රාව මෙහෙම ගහපන්. මැදින්. අන්න එතකොට තමයි ගැම්ම තියෙන්නේ. ආ කරපන්. ආ මරුවා. ටොප්. අද නංගි මොන පාර්ට්ස් වලටද සෙල්ලම් කරන්නේ? Yeah boy. නංගි අද පපුවට විතරද සෙල්ලම් කරනවා? ආ බැක් එක වාව්. ඌ. ඌ ගණන් ගන්න එපා මිස්, වොරි වෙන්න එපා. අපි මෙතන දෙන්නෙක් ඉන්නවනේ. ආ සපෝට් එක දෙන්නම් මිස්ටර්, සපෝට් එක දෙන්නම්. ඒකනේ නංගි මොකද ඔයා මේ වොරි වෙනවා? අපි ඉන්නවනේ නංගි ඕන දෙයකට. අපි අද වැඩිපුරත් එක්ක මසල්ස් වලට සෙල්ලම් කරමු. යා, යා. ඉන්න අපි එන්නම් ඔයාගේ සපෝට් එකට. සපෝට් එක දෙමු. පුෂ් නංගි පුෂ්. තව ටිකයි තව ටිකයි. come on come on come on come on. ඔයාට පුළුවන්. ඕ come on come on නංගි come on ඔයාට පුළුවන්. やめてください。 දෙමළ පොඩ. ආ මේ අර ඊළඟට කියන්න තියෙන දෙමළ නිවුස් එක. ඒක පොඩි මිස්ටේක් එකක් වෙලා නේද? පොඩ්ඩක් ඉන්න මට ටක් ගාලා හදලා දෙන්න. පොඩ්ඩක් ඉන්න. දෙක්කි පාරායනේ ලාභයට ගස් ලව් පළුවක් හම්බුණා. මේ කොලේ දී ඔතාගෙන යන්න. කොලේ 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 කොලේ. බොස්. ඔන්න මේ බවුසර් ගෙනත් දැම්ම ඈ. ඉස්සරහ මිදුලෙන් දාලා තියෙන්නේ ස්ටාර්ට් එකේ තියෙන්නේ. බොස් යනවා කිව්වා මේ සර්විස් එකට දාන්න. ඔව් මේ මොකද අද ටිකක් පරක්කු? ආ පරක්කු කියන්නේ බොස් මේ අර අත හන්දියේ එද්දි ටයර් එක ගියානේ. Oh no. ඊට පස්සේ ටයර් එකක් ගියා මම පොඩ්ඩක් මේ මාරු කරගෙන ආවේ. පොඩ්ඩක් පරක්කු වුණා. හරි හරි මේ ස්ටාර්ට් එකේනේ තියෙන්නේ. ඔව් ස්ටාර්ට් එක. අර කවුද බොස් අර? මං දැකලා නෑ කලින්. ආ මේ එහා ගෙදර කමල් ඇන්ටිනේ. ඇන්ටි. Huh? අඳුර ගන්න බැරි වගේ. ඇන්ටි. ආ හොරෙන් යනව නේ ගස් ලැබ ගහ පැත්තට. මොකෝ ගෙඩියක්වත් කඩන්නද? අඩෝ ගෙඩියක් කැඩුවනේ. ඇන්ටි. අප්පට සිරි මේ බොස් මේ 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 පැත්තෙන් ඇවිල්ලා අර පොල් ගෙඩි ටික උස්සන් ගියා අන්න. අයියෝ. මේ අන්න ඒ පාර බවුසර් නැග්ගා බොස්. මේ එලවගෙන යයි හිටන්. කො අල්ලපන් අල්ලපන්.